සුබ දවසක් යාළුවනේ. ඉතින් ඔන්න ඔයාලව අදත් අපේ YouTube නාලිකාවට ඉතා ආදරෙන් පිළිගන්නවා. මං ඔයාලට අද කියලා දෙන්නේ ඉන්ටර්නෙට් පාවිච්චි කර කර ඉද්දි නෝමල් කෝල් එකක් ආවොත් ඒ ඉන්ටර්නෙට් කට් වෙන්නේ නැතුව ඒ කෝල් එක ගන්නෙ කොහොමද කියලා කියලා දෙන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි බලමු මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාලගේ settings icon එක ඕපන් කරගන්න. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට අරන් යනවා. මෙන්න මෙතන මේ connecting කියන එක ක්ලික් කරන්න. කනෙක්ටිං කියන එක ක්ලික් කරපුවම යාළුවනේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට අරන් යනවා. මෙතන මොබයිල් නෙට්වර්ක් කියන තැන ක්ලික් කරන්න. මොබයිල් නෙට්වර්ක් කියන ඔප්ෂන් එක ක්ලික් කරපුවම යාළුවනේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට අරන් යනවා. මෙතන VoLTE call SIM 1 VoLTE call SIM 2 කියලා තියෙනවා. මෙන්න මෙතන මේ ටික් මාක් දෙක එනේබල් කරගන්න. හරි යාළුවනේ ඔන්න ඔච්චරයි කරන්න තියෙන්නේ. දැන් ඔයාලට යාළුවනේ නෝමල් කෝල් එකක් එද්දී ඉන්ටර්නෙට් පාවිච්චි කර කර ඒ ඉන්ටර්නෙට් කට් වෙන්නේ නැති වෙන්න ඒ කෝල් එක ගන්න පුළුවන්.